Welcome to EPAL channel. Minus feedback score. මේක ගොඩක් කට්ටිය දන්නවත් ඇති පටන් ගන්න කට්ටිය නම් මේ ගැන ගොඩක් awareness එකක් build up කරගන්න. මේක ඇත්තටම ගොඩක් වටිනවා නැත්නම් ඉදිරියට යද්දි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේක ගැන සලකන්නේ නැති ගොඩක් කට්ටිය ඉන්නවා. right? ඒ කියන්නේ පටන් ගන්නවා feedback score නැතුව. එතකොට කියන්න තියෙන්නේ here comes the trouble which you neglected. මෙන්න ඔයාගේ ප්‍රශ්න ටික එනවා. ඔයා මේක නිග්ලෙක්ට් කරලා අවශ්‍ය නැහැ කියලා හිතපු දේවල්. ඉතින් ගොඩක් මම දකිනවා ගොඩක් කට්ටිය පටන් ගන්නවා feedback score 0. කියනවා නෑ අපිට අවශ්‍ය වෙන්නේ නැහැ feedback score කරන්න පුළුවන්. අපිට කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. හැබැයි ප්‍රශ්නේ එන්නේ මේක ආවට පස්සේ මොකද කරන්නේ? මයිනස් ෆීඩ්බැක් එකක් ආව ගමන් මොකද වෙන්නේ? ඔයාට නිග්ලෙක්ට්ම තමයි වෙන්නේ. කවුද ගන්න ඉන්නේ? eBay result වලින් පස්සට දානවා. හැබැයි ඔයා feedback එක earn කරන් තිබ්බනම් मैं माइनस फीडबैक කියන නෙගටිව් ෆීඩ්බැක් ආවම වෙන හේතුවක් නිසා නෙමෙයි. ඉතින් ඔයාලා මයිනස් ෆීඩ්බැක් එනවා කියන්නේ ඔයා පටන් අරගෙන අයිටම් එකක් ගිහිල්ලා දවස් අඩුම ගානේ 60ක්වත් ගිහිල්ලා තමයි මේ ෆීඩ්බැක් එන්නේ. දවස් 60ක් යනකම් සෙලින් පටන් ගන්නවා මොනවද කරලා තියෙන්නේ? මම කියලා තියෙන්නේ එකයි you should be a member who buys or sell. A buyer who sells, a seller who buys. ඔන්න ඔය දෙක වෙන්න ඕන අනිවාර්යයෙන්. නැත්තම් මොකද වෙලා දවස් 60ක් යනකම් මොකද වෙලා තියෙන්නේ? මොකුත් කරලා නැහැ. ඉතින් එහෙම කරන්න කියන්නේ ගොඩක්ම ස්කෑමර්ස්ලා තමයි එහෙම කරන්නේ. ඉතින් අපිට ස්කෑමර්ස්ලා අඳුර ගන්න පුළුවන් විදිහත් ඒකයි. ඉතින් හැම වෙලේම try කරන්න මේක දීර්ඝ කාලෙම කරනවා කියලා. දීර්ඝ කාලනව process එකකට යන්නේ. දීර්ඝ කාලනව සල්ලි හම්බ කරන්න යන්නේ. ඒකෙන් establish වෙන්න යන්නේ. ඉතින් පොඩි අරමුණු පොඩි දේවල් ගැන හිතාගෙන මේවා කරන්න යන්න එපා. අන්න ඒක තමයි කියන්නේ. ඉතින් මගේ good videos වල වැඩිපුරම තියෙන්නේ හරි මාර්ගෙට ගන්න කියලා try කරන එක. ඉතින් ඒක මට එක්කෙනෙක් හරි එක වීඩියෝ එකකින් ගන්න පුළුවන් වුණොත් ඒ ගැන මම සතුටු වෙනවා. හැබැයි අපි කොච්චර බැලුවත් අපේ ඇස්තරේ ස්කෑමර්ස්ලා බිහි වෙනවා. ඉතින් තමන්ගේ හෘද සාක්ෂිය තමන්ට කියයි කොහෙද යන්නේ මොනවද කරන්නේ එක yaadෙනවද කියලා. පොඩි දෙයක් කිව්වා. right start with few feedbacks. මේක තමයි කියන්න තියෙන්නේ. feedbacks ටිකක් අරගෙන start කරන්න. එතකොට මේ ගැටලුව සමතයකටපත් කරගන්න පුළුවන්. මේ ගැටලුවට මුහුණ දෙන්න අවශ්‍ය නැහැ. එතකොට feedback 10ක් තියෙදි minus negative feedback එකක් આવොත් 9යි වැටෙන්නේ. 8ක් තියෙද්දි આવොත් 7යි වැටෙන්නේ. කොහොමම ගිහිල්ලා එකක් තියෙද්දි આવොත් බිඳුව වැටෙනවා. බිඳුව තියෙද්දිත් આવොත් minus එකක් වැටෙනවා. බිඳුව තියෙද්දි දෙකක් આવොත් minus දෙකක් කියලා වැටෙනවා. ඔයාලට කවදාකවත් එකපාරටම eBay එකෙන් reputation එක කොහොමදත් දෙන්නේ නැහැ minus feedbacks දිනකොට. right අන්නේ දේ ඔලුවට දාගන්න. දේ ඇත්තටම හරි වැදගත් දෙයක්. if you have minus do not spend more time just buy. ඔයාලට minus feedback එක ආවොත් දැන් අද වෙනකොට තියෙනවා නම් මුකුත් කරන්න එපා වෙන දේවල් මුලින්ම buy කරන්න. genuinely buy කරන්න buy now item එකක්. item එක buy කරලා genuine විදියට customer ගේ සෙලගෙන් අහන්න කියන්න මට ෆීඩ්බැක් එකක් දෙන්න කියලා. ෆීඩ්බැක් එක ආවට පස්සේ මයිනස් එක 0 වෙයි. තව එකක් ගන්න 1 වෙයි, 2 වෙයි, 3 වෙයි, 4 වෙයි. ඕම කරගෙන යන සෙල් කරන ගමන් මාසෙට සැරයක් හරි සතිය දෙකකට සැරයක් හරි තව අයිටම් එකක් buy කරන්න. A buyer who sells, a seller who buys. ඔන්න ඔය දෙක ඔළුවේ තියාගන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මේක අන්තිම කියන එක මම ගයිඩ් කරන්නේ ඕගොල්ලන්ව රීසන් එකක් තියෙන නිසා. නිකම් බොරුවට නෙමෙයි. ඉතින් මේ ගයිඩ් කරන ඒවා හරියාකාරව කරන කට්ටිය කරගෙන යනවා. ඒක පිටපයින් කට්ටිය තමයි පොඩ්ඩක් එහාට මෙහාට යන. ඉතින් මම කියන්නේ මගේ එකම බලන්න කියලා. මම හැම වීඩියෝ එකකම ගොඩක් වීඩියෝස් වල කියන්නේ ඒක. අනිත් ඒවා රිෆර් කරලා බලන්න. මේ ගයිඩ්නස් එකේ හරියට ගියොත් ඔයාලට පුළුවන් මේක හරියාකාර කරගන්න. right එහෙනම් බොහොම ස්තුතියි. good luck. think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ channel එකේ EPAL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න. එහෙනම් all the very best. bring model Sri Lanka. happy selling.